ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් අපි එකතු වෙලා ඉන්නේ DPKIDS එක ලස්සන නිර්මාණ කරන්නයි. ඔයාලා දැන් මෙච්චර දවසක් ලස්සනට චිත්‍ර ඇඳලානේ. මම දැක්ක ලස්සන චිත්‍ර අඳිනවා. ඒ වගේ තමයි අපි අද ඉඳලා ඔරිගමි මම දන්නවා ඔරිගමි කියලා නම කියපු ගමන් ඔයාලා දන්නවා මොනවද කියලා. ලස්සන අපූර්ව කලාවක්නේ හැමෝටම රස විඳින්න පුළුවන්. ඉතින් අද ඉඳලා අපි ලස්සන ඔරිගමි නිර්මාණ ගොඩාක් අපේ ආදරණීය දුවලා පුතාලා එක්ක හදන්න බලාපොරොත්තු වෙනවා. මං අද හිතුවා මගේ ආදරණීය දුවලා පුතාලාත් එක්ක මෙන්න මේ වගේ ලස්සන ඔරිගමි ටියුලිප් මලක් හදන්න. මේක හරිම සරලයි. ඕනෙම දුවෙකුට පුතෙකුට කොලයක් හොයාගෙන ලස්සනට මේක හදාගන්න පුළුවන්. අපි බලමු මේක හදාගන්න මොනවද ඕනේ වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි ඔරිගමි නිර්මාණයක් කරනකොට සම්මත ඒකේ ප්‍රමාණයක් තියෙනවා. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර 15ක් දිග 15ක් පළල හරි 4 කොලයක් තමයි අපි පාවිච්චි කරන්නේ. මගේ දුවලා පුතාලට පේනවා ඇති මේකේ මල ටිකක් පොඩි කොලේ ටිකක් ලොකුයි. එතකොට අපි එකම ප්‍රමාණයේ කොළ දෙකක් නෙමෙයි මෙන්න මේ වගේ 15ක් දිග සෙන්ටිමීටර 15ක් දිග 15ක් පළල කොලයක් ගන්නවා නම් මලේ කොලේ හදන්න ඊට වැඩි පොඩ්ඩක් අපි කියමු සෙන්ටිමීටර 10ක් දිග 10ක් පළල කියලා. ඊට වැඩි පොඩ්ඩක් පොඩි කොලයක් ගන්න ඕනේ මල හදන්න. ඉක්මනට ලෑස්ති කරගන්න කොළ දෙක අපි අද ලස්සනට හදමු මේ ටියුලිප් මල. හරි. දැන් ඔන්න ඉස්සෙල්ලාම මම මේ මල හදන්නයි යන්නේ. හරි. ඉස්සෙල්ලාම අපි මේ රතු පාට කොලේ අරගෙන ඒක මෙහෙම හරි 4S විදිහට නෙමෙයි ඒක පාට අපි කියමු අපි A4 කොලයක්ෙන් මේක කපලා ගත්තා කියලා. එහෙම වුණොත් මේ පැත්ත රතු පාටයි ඔයාලගේ A4 කොලේ අනිත් පැත්තත් ඒ පාටමයි එන්නේ. මම තෝරගත්ත ඔයාලට අද නැමුම් ක්‍රම පහසුවෙන් පේන විදිහට එක පැත්තක රතු පාට නම් අනිත් පැත්ත වෙනස් පාට කොලයක්. දුවලා පුතාලටත් පුළුවන් රැපින් පේපර් එකක් වගේ පාට දෙකක් තියෙන කොලයක් අරගෙන ලෑස්තුනා නම් මේ නැමුම් පාරවල් ඉගෙන ගන්න ටිකක් ලේසි වෙයි. එතකොට අපි මේ කොලේ හොඳ පැත්ත කියලා ගත්තොත් පිටි අනිත් පැත්ත තමයි මේ සුදු පාටට මගේ කොලේ තියෙන්නේ. එතකොට මම ඒ කොලේ මෙහෙම 4S තියෙන කොලේ මෙන්න මෙහෙම චුට්ටක් ඇද කරගෙන නමාගෙන ඒකේ මේ උඩ තියෙන මේ දාරේ මෙන්න මේ කෙළවරට නමනවා. මෙන්න මේ විදිහට. මේ විදිහට නමලා දැන් ත්‍රිකෝණයක් පේනවනේ දුවලට පුතාලට. එතකොට මේ ත්‍රිකෝණේ මෙන්න මෙහෙම ඇරෙන පැත්තක් තියෙනවා. මේ නැමුම් දාර පැත්ත තියෙනවා. අපි මේ ඇරෙන පැත්ත උඩ අත තියාගෙන මේ නැමුම් පාර අපේ පැත්තට තියාගන්නවා. ඊට පස්සේ අපිට ලස්සන ත්‍රිකෝණයක් තියෙනවානේ මෙතන. ත්‍රිකෝණෙමේ දිගම පාදේ අපිට හරි මැද ලකුණු කරගන්න ඕනේ. ඒකට අපි කරන්නේ මේ කෙළවර මෙන්න මේ කෙළවරට තියලා අපි චුට්ටක් මෙතන පොඩි නැමුම් පාරක් දාගන්නවා. අපි මේක දිගටම තද කරන්නේ. එහෙම වුණොත් අපේ ටියුලිප් මල ලස්සන අඩු වෙන්න පුළුවන්. අපි මේක මෙතන චුට්ටක් නැමුම් පාරක් දාගෙන මේ එක කෙළවරක් මේ අපි මුදුනටම නමන්නේ නැහැ. ඊට පොඩ්ඩක් මෙහාට කරලා නමනවා. දැන් අපි මෙන්න මේ නැමුම් පාර තද කරනවා. ඒ වගේමයි මේ ඉතුරු දාරයත් මෙන්න මෙහෙම මේ කෙළවරටම නමන්නේ. මෙන්න මෙහෙම මේ ප්‍රමාණයටම වගේ මේ පැත්තට නමනවා. හරිම ලේසි. ඔන්න අපි අපේ ටියුලිප් මල හදලා ඉවරයි. මේකම අපිට පුළුවන් මේ දැන් අපි හදුවේ ටියුලිප් පොහොට්ටුවක් වගේනේ. මං හදලා පෙන්නන්නම්. මේකම අපි නැමුවොත් ඉන්න බලන්න ආයෙත් අපි මතකද බලන්න දැන් අපිත් එක්ක මේක හදන්න පුළුවන්ද කියලා. ත්‍රිකෝණේ වගේ නැමුවා. ඊට පස්සේ මැද ලකුණු කරගත්තා. ඊට පස්සේ අපි මේක මෙතනටම ගන්නෙ නැහැ. මගේ මේ දුවලා පුතාලට මං ඉස්සෙල්ලා කිව්වා අපි පොඩ්ඩක් මෙහෙම ඉඩ තියලා තමයි නමන්නේ කියලා. එතකොට අපි මේ නමන මෙන්න මේ දාරේ මේ මැද රේඛාවට ලං කරලා නැමුවොත් ඔන්න මම නමලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම දෙකම නැමුවොත් ඒක අපිට පේන්නේ පොහොට්ටුවකට සමානව. ටියුලිප් පොහොට්ටුවක හැඩයක් තමයි එහෙම නැමුවොත් පේන්නේ. ටිකක් පිපුණු මලක් හදන හැටිත් මං කියලා දෙන්නම්.
දුවලා පුතාලට පුළුවන් ආස පාටක් කැමති පාටක් ඕන එකක් ගන්න මලක පාටක් තියෙන. එතකොට මෙන්න මේ හතරැස් කොලේ අපි ත්‍රිකෝණයක් වෙන විදිහට නැමුවා. මැද ලකුණු කරගත්තා. දැන් අපි ඉස්සෙල්ලා මෙහෙම මැදටම ගන්න නැතුව පොහොට්ටුවක් විදිහටනේ අපිට ඊළඟේ කෝණේ ටිකක් පිපිච්ච මලක් විදිහට. එතකොට අපි කරන්නේ මෙන්න මේ මෙතන උඩ දාරේ ඉඳලා අපි චුට්ටක් තව මෙහාට ගන්නවා. ඔන්න අපේ මල. දැන් පොහොට්ටුවක් වගේ තිබ්බ මල ඔන්න දැන් ගොඩක් පිපිලා. ඒ වගේ තව මෙහාට කරොත් තව ලස්සනට පිපිච්ච මලක් වෙනවා. දුවලා පුතාලට පේනවද මේකේ වෙනස? හරි. දැන් අපි ඉගෙන ගමු මෙන්න මේ මලේ කොලේ හදන්නේ කොහොමද කියලා. මං කිව්වා පුතාලට දුවලට මතක ඇති මේ කොලේ අර පොඩි කොලේට වැඩිය. මේ පේනවනේ මේ මල හදපු කොලේට වැඩිය ටිකක් ලොකුවට ගන්න ඕනේ. කොලේ හදන කොලේ එකත් හරිම ලේසි. ඉස්සරහ පාට තියෙන පැත්ත නෙමේ අනිත් පැත්ත හැරෙව්වා. මේ දාරෙට ගන්නවා. පරිස්සමින් මෙහෙම නමන්න ඕනේ හරියටම මේ දාර එහෙම යන්නේ නැති වෙන්න. හරි. මෙන්න දෙකට නැමුවා. ඊට පස්සේ මේ අර ලොකු කොලේ මැද දාරේ තියෙන එක නෙමෙයි මේ ඇරෙන පැත්තේ. මේ එක කොලයක් නෙමේ කොල දෙකම එකතු කරනවා. මෙන්න මේ දාරෙට ගන්නවා. තව චූටි ත්‍රිකෝණයක් හැදෙනවා. හරි. එතකොට ඊට පස්සේ පුතාලට දුවලට පේනවනේ මෙතන මේ දාරයක් මෙතන අපි අර පොඩි ත්‍රිකෝණේ නම් එකේ දාරයක් තියෙනවනේ ඒ ළඟින් නෙමේ. ඊට පොඩ්ඩක් මේ පැත්තෙන් අපි මෙන්න මේ කෙලවර මෙන්න මේ දාරේ දිගේම මේ පැත්තට නමනවා. මම ආයෙත් කියන්නම් මේ මෙතන දාරේ මෙතන මෙහෙම කෙලින් නෙමේ. චුට්ටක් ඒ දාරේ ඇද වෙන විදිහට. එතකොට තමයි මෙන්න මේ රේඛාව උඩට එන්නේ. මේ අපි මෙහෙම කරේ නෑ මේ මෙතනට ගත්තා. ඊට පස්සේ අපි මෙහෙම තද කරනවා. ඔන්න අපි කොලෙත් හදලා ඉවරයි. දැන් මෙන්න බලන්න. අපේ ලස්සන ටියුලිප් මල අපි හදාගත්තේ මේ විදිහට. ලස්සනයිද බලන්න. දැන් අපිට පුළුවන් මේක ගම් චුට්ටක් දාලා මේක පොඩ්ඩක් මෙතනින් අලව ගන්නවා. ඊට පස්සේ මෙතනටත් ගම් ටිකක් ගාලා මෙහෙම මේ විදිහට අලව ගන්නවා. මෙන්න බලන්න. හරි ලස්සන අපූර්ව ටියුලිප් මලක්. මේ බලන්න අපේ ලස්සන ටියුලිප් මල. මට පේනවා මගේ දුවලා පුතාලත් මේ වගේම ලස්සන ටියුලිප් මලක් හදලා දැන් හරි සතුටෙන් ඉන්නවා කියලා. මේ වගේ ලස්සන නිර්මාණ ගොඩක් ඔයාලට කරන්න පුළුවන්. අපිත් එක්ක රැඳිලා ඉන්න දිගටම මේ බලන්න මේ තව ඔරිගමි මලක් මේ වගේ ලස්සන නිර්මාණ ගොඩාක් ඉදිරියට අපිත් එක්ක කරන්න පුළුවන්. අපේ දුවලා පුතාලා අපේ මේ DPKIDS YouTube channel එකත් එක්ක එකතු වුණොත් ඔරිගමි විතරක් නෙමෙයි මේ ඔරිගමි යොදාගෙන චිත්‍රත් ඉගෙනගත්ත චිත්‍රත් යොදාගෙන ලස්සන නිර්මාණ ගොඩක් කරමු. මේ වගේම තවත් ලස්සන වැඩසටහනකින් අපි ආයෙ එකතු වෙමු. ආයුබෝවන්.